ගස් මුට්ටියක් බව නම් සැබෑය. ඒත් මට නම් පෙනෙන්නේ මේ මුට්ටිය තුළ ගස් ගෙම්බෙකු සිටින හැඩයකි. කුමක්ද දැන් අපි කරන්නේ? කරන ක්‍රියාව කලින් කිව්වොත් කරන කාර්යය ඵලක් නැත. හරි හපංකමක් කෙනා උඹලා දැනගනි උඹලා දැනගනි පොල්ලට ගහලා ණය වරද්ද ගත්ත කියලා ඈ බොල රබට තෝ හිතාගෙන ඉන්නතෝ ණයෙක් කියලාද තෝ දියබරියෙක් නේ බොල ආයේ පාරක් අපි නානකොට මුට්ටි දාගෙන හිල් මරන්න ආවොත් බලාගනින් අපිටට කරන දේ පට්ටපදුරු දහමන්තර බැල්ලිය කිරෙන් බාල වුණු ගොන් වැස්සිය එහෙනම් බලා සිටු තොට අපි දෙපර කරන හදිය සල්ලි අයිස්කට ගෑනු සබම් පෙන් ඔයිස් මැසේජ් එකක් නේ මොකක්කරි ලොකු පැනික් සීලයක් වගේ මගේ බ්‍රෙක්ෆස්ට් එක ගන්න ටයිම් එකක් නැහැ නේ අප්පා බ්‍රෙක්ෆස්ට් එක වගේද කොමලි නඟ අන්තිම හොඳින් කියන්නේ ඔහෙ හිටු
ඔවෙහිටු රෝසමලේ නටුවේ කටු අනේ පලවන බඹරෝ යන්ට මේ අයිගේ විසිල් විතරයි බල්ති නැහැ අපි අමුවක් කියවන්න ආ එහෙමද මං ගැන හිතාගෙන ඉන්නේ එහෙනම් එහෙනම් බලා සිටින්න එහායි උරුකස් මං අර අටරමර පුදලංගෙන ආකාරය ප්‍රිය අක්කියෝ තාම ටයිටල් දැම්ම විතරයි බයිස්කෝප් එක පෙන්වලා ඉවර නැහැ. ඕ මල ගැද්ද කරලා. දැන් වෙන්න ඔබලගේ තාසක් කියලා. ඒ වෙන්න ඔබලා තාසක් කියලා. ආන් දැක්කද රබඩ ටෝගායන්ට කින්දි දාන තාලේ. අපි ගිහින් බේරගමුකෝ. මොනා කරලාද බේරගන්නේ? අපි පැනලා බේරගමුකෝ. හැබැයි අක්කියෝ පිස්සු කෙලින තනන්නේ. බැරි වැඩ කරන්න යනකොට හොඳ වැඩේ. මල කෙලියයි මහරජ කිව්වලු අන්න ටෝගයියන්ඩිව කිලෙන්න යනවා මම කිව්වේ බොරුද මේකගේ විසිල් විතරයි බල්ටි නැහැ කියලා දැන් අපි මොකද කරන්නේ මොනා කරන්නද අපි තමයි හොඳටම කරේ කියලා යමු යන්න තීනම් චපල මිස්ත්‍රියා තී නොවේද ටෝගයියන්ඩිට කතා කරලා ගෙන්න ගත්තේ තීට බැරි නම් මම හරි පැනලා බේර ගන්නවා යන්න එපා ප්‍රධාන සීසෙට දැම්ම වගේ තමයි. ඒව පස්සේ බලා ගන්න බැරිය. මේ බලන්නකෝ. ටෝගයියට වතුර කපිලා හුස්ම හිර වෙලා. හුස්ම හිර වුණා කියලා අපි මොනා කරන්නද? එහෙම කියලා හරියන්නේ නෑනේ. කටට කට දීලා වතුර අරින්න ඕනේ. කටට කට දීලා වතුර අරින්න? ඉතින් කවුද ඒව කරන්නේ? ඔයා කරන්න. හොඳට හිටි මගේ කට මෙයාගේ කටට තිබ්බෝ. හොඳට හිටින්නේ තමයි කටට කට තියන්නේ. ඔහෙට බැරි නම් මම හරි කරන්න. රෝහිණි නගාවත් කටට කට දීලා වතුර අරිනවද? වතුර අරින්න මම ආතරේ හයිර රබට ඉන්න ඌට කියලා වතුර අරගන්න කැහි ඇත්තේ මාත් යනවා යන්න කටට දාගන්න බැරි වුණානේ